then අපි discuss කරලා තියෙනවා මේ වෙද්දී what is information, what is data, and what are the uses of data. ඔය වගේ කිතන attributes කතා කළා, information වල තියෙන දේවල්, features ඒ වගේව කතා කරා. ඔයාලට ඒ lesson එක miss වෙලා තියෙනවා නම් recording වලින් එක cover කරන්න try කරගන්න. try කරන්නකෝ. මම recording එක දෙන්න. ඉතින් අද අපි කතා කරන්නේ information system. එහෙම නැත්නම් මේ තොරතුරු පද්ධති භාවිතා වෙන තැන් එක එක අපේ day to day life එකේ. එම අපිට අද මේ ටොපික් එක විදිහට යන්න තියෙන්නේ මේ users of ICT. නැත්නම් ICT පාවිච්චි කරන්නේ මොන වගේ තැන්වලද, මොනවද ඇප්ලිකේෂන් ICT වල තියෙන කියන එක අපි ඩිස්කස් කරන්න බලමු. මෙතන users of ICT. How we can use ICT? What are the fields that we are using ICT? The applications. There are various applications that we can see using ICT in various type of jobs. No, mostly we can see accounting side. No, just like bank and shops. Many more places with handle some account or අපි කියන්නේ මොනවද ඒවට මේ ඔය මූල්‍යමය පැත්තේ වැඩ කරද්දී නේද? ඒතකොට මේවට ICT use කරනවා, අපි මේ computers use කරනවා, ඕනේ තරම් දැකලා තියෙනවා. Then communication and entertainment. Those are the most famous applications. And you can say me something and we will make some discussion, okay? You have say me the fields that you can see in ICT, and I will show you what are the uses, and we will discuss what we can see in these fields. And you can argue with me the fields that not used in ICT, and I can show what are the uses of ICT in that field. Just like එහෙම අපි හිතමු දැන් මේ ෆිෂින් සයිඩ් එකේදී එකපාර හිතෙන්න පුළුවන් ෆිෂින් වලට ICT use කරන්නේ නැහැනේ නේද? එහෙම ඔයාට හිතන fields ආගිව් කරන්න මගෙත් එක්කලා මේ right කියන්න මේ තර්ක කරන්න ඒවත් එක්ක අපි එතකොට අපි මේ fields කොහොමද ඇත්තටම use වෙනවද මොනවද කියන එකත් අපි හොයලා බලමු. First, the mostly අපි ICT use කරන field ඔයාලා දන්න ඒවා ටිකක් කියන්න. දැන් මේ වෙද්දි සමහරට හොයලා ඇති. එතකොට ඒ හොයාගත්ත එක එක fields එක අපි videos බලලා එහෙම පොඩක් අපේ knowledge එක වැඩි දියුණු කරගමු. හරි. ඔයාලගෙන් කියන්න ඕන ඉස්සල්ලාම එක field එකක් අපි මේ field එකේ තියෙනවද කියලා බලමු කියලා. එතකොට මම ඒකේ ඔයාලා දන්න ඒවා කියන්න. මම දැන් මේ වෙද්දි activity එකක් අපි කරලා තියෙනවා. ඒක මට document එවුවා නේද අපේ මිදුල එහෙම එව්වා මං හිතන්නේ නේද එන්න. එතකොට ඒකෙත් ඔයාලා හෙව්වනේ fields ICT use කරන. ඉතින් ඒකට මම තව additional එකතු කරන්න ඕනද latest update මොනවද ICT use වෙන හැටි තැන් වල කියලා අපි discuss කරමු. හොඳයි කියන්නකෝ බලන්න සඳනෙත්ම කියන්න දැන් ඒක ගිසත හිටියෙත් නැහැ. මොනවද ICT use කරන field එක? e-government. ඔව්. එතකොට අපි ගවර්න්මන්ට් එක ICT use කරනවාද? දැන් මේ දවස්වල නම් අපිට ගොඩාක් දකින්න තියෙනවා නේද? ගවර්න්මන්ට් එකේ ICT use කරන ඒවා ගොඩක් අපිට දකින්න තියෙනවා. ඉතින් ඒක එකක් තමයි දැන් මේ කාලේ යනවා මේ ඔය කොවිඩ් වලට නේද? COVID-19 සම්බන්ධ එක ගවර්න්මන්ට්
දැනුවත් කිරීම වලට යන විවිධ මේ වෙබ්සයිට් තියෙනවා. එතකොට හෙල්ත් එකෙන් තියෙනවා. මේවා සාමාන්‍යයෙන් මිනිස්සුන්ට අපිට මේ ගවර්න්මන්ට් එකේ ඒගොල්ලන්ව මේ අප්ඩේට් කරන්න වෙන්න පුළුවන්. එයාලට අපේ තියෙන ඉන්ෆර්මේෂන් ෂෙයා කරන්න වෙන්න පුළුවන්. එහෙම පාවිච්චි කරනවා. ඉතින් මේ ගවර්න්මන්ට් ICT යූස් කරන එක අපි ඉගෙන ගන්න ඕනේ කැටගරි කීප් එකට කඩලා. හරි. එතනදී එක කැටගරි එකක් විදිහට ගවර්න්මන්ට් එක සපෝට් කරනවා තවත් ගවර්න්මන්ට් වලට. government to government, that means one country to another country. රාජ්‍යයන් දෙකක් එකම රටේ රාජ්‍යයන් දෙකක් තියෙනවනේ කියන්නේ පාලනයන් දෙකක් තියෙනවනේ ඒත් එහෙම ගන්න පුළුවන්. but මෙතනදී අපි කියන්නේ country to country. රටවල් අතර ගනුදෙනු කරද්දී දැන් ඔයාලට මතක ඇති මේ ළඟදිත් ඔය මේ එක මේ තියෙනවනේ මීටින්ස් තියෙනවනේ ඒගොල්ලන්ගේ සාක් වගේ ඒවා තියෙනවා. එහෙම මීටින් තියේදී ඒගොල්ලෝ Zoom වගේ ටෙක්නොලොජි යූස් කරනවා නේද? ඒකට government to government අපි මේ contribute මේ වැඩ කරන වෙලාවට. ඒතකොට මේක කෙටියෙන් තියෙනවා පුතේ G2G කියලා. right? G2G කියලා තියෙනවා. G2G මම මේක දාන්නම්. don't disturb වලට. right. So we can see a field in government as G2G, government to government. එතකොට මොනවද සාමාන්‍යයෙන් අපි government to government විදිහට දකින්නේ? හරි. අපිට government to government විදිහට දකින්න පුළුවන් එකක් තමයි පුතේ මේ දැන් මේ කොවිඩ් වලට අදාළ ඩීටේල්ස් ෂෙයා කරන්නේවත් හරි එක්තරා විදිහකට ඒකින් මේගොල්ලෝ තීරණය කරන්නේ දැන් මේකේ මේ අපිට විසිටර්ස්ලා එවනවද නැද්ද? එහෙම ඒවා government එක ඩිසිෂන් ගන්න. එතකොට මේ වීසා එහෙම නැත්නම් මේ country visa කියලා කියන්නේ මේ වගේ මේ country visa වලට එක මේ ඒවා මේ accept කරද්දී ඒ visa information මේගොල්ලෝ මොනවද බලන criterias කොහොමද මේ visa මේ දෙන්නේ මේ වගේ ඒවා තමයි government to government මේ තියෙන්නේ. I am from එතකොට මේ government එකෙන් මේවා supply කරලා තියෙන්න ඕනේ. I am from Sri Lanka එක තියෙනවා. I am from Sri Lanka. I want to travel, want to go Canada. I want to go Canada. එතකොට මේකදී අපි check කරලා බැලුවොත් එහෙම ඒකේ මොනවද ඕනේ කරන details. එතකොට ලංකාවේ government එක මොනවද කරන්නේ නේද? මෙහෙම මේගොල්ලෝ මේක කරන්න පුළුවන්ද බැයිද මේ දවස්වල දෙනවද මේ විදිහේ මේ ඉන්ටරැක්ෂන් එකක් ඒ වගේ මේ ගවර්න්මන්ට් කන්ට්‍රිබියුට් කරන දේවල් දැන් මේවා එකක් විතරයි මේට අමතරව මිලිටරි පැත්තේ තියෙනවා එහෙම ගොඩාක් ඒවා තියෙනවා අපි නෝමල් මතක තියාගන්න පුතේ ස්පෙෂලි වීසා වගේ ඒවා එහෙමනේ අපි ගවර්න්මන්ට් එකක් එක්කලා ඊට අමතරව කොන්ෆරන්ස් තියෙන ඒවත් අදාළයි ඔය වැක්සින් වගේ ඒවා දැන් කොවැක්ස් වගේ එක යනෝනේ මේ දවස්වල. ඉතින් මේවත් අපිට government to government මේ ICT application එකක් විදිහට හිතන්න පුළුවන්. ඊළඟට government ගැන කතා කරද්දී තව එකක් තියෙනවා government to citizen. එතකොට අපි ඒක කියනවා G2C කියලා. government to citizen. government to citizen කියන එකේ idea එක තමයි අපි රජය සහ සාමාන්‍ය පුරවැසියන් කියන කට්ටිය. G2C කියද්දී අපි කියන්නේ government to citizen. එහෙම නැත්නම් government to citizen. මේක නම් භූතාන් වල. මේක භූතාන් වල තියෙන මේ ෆැසිලිටි එකක් ගැන කියන්නේ. යාළගේ මේ BT කියන්නේ භූතාන් වලනේ. ඒකේ ලංකාවෙත් තියෙනවා මෙහෙම. අපි බලමු නම් government to citizen ලංකා මොනවද දෙන්නේ කියලා. එතකොට අපිට හම්බ වෙනවා government to citizen කියද්දී මේ විදිහේ සර්වේස් යන ඒවා තියනවලු. ඊට අමතරව මෙහෙම අර යනවා මොකක්ද ඒකට කියන්නේ මේ ලංකා බිහිතොර කියලා කියන හැම නැත්නම් පෝටල් එක මේ ෆේමස් පෝටල් එක. ඒකෙදී අපිට ඕන native language එකක් තෝරගන්න පුළුවන්. දැන් අපි ඉංග්‍රීසි මීඩියම් එකට අපි native සිංහලෙන්ද මම සිංහල වලට යන්නම් ගොඩක්. ලේසියෙන් තේරුම් ගන්න. එතකොට මේකේ
ඒක ෆීල්ඩ්ස් වලට යා සෙක්ටර්ස් වලට බෙදලා මොකද හැම සෙක්ටර් එකේම සිටිසන්ස් ඉන්නවනේ නේද? ඒ හැම එකක්ම වෙන වෙනම සෙක්ෂන් වලින් මේගොල්ලෝ එක එක සර්විසස් අරන් දෙනවා. එඩියුකේෂන්, ජොබ්ස් ඔය පැත්තේ හැම එකක්ම නේද? දැන් හිතමු මට සංචාරය කළා මට මොකක් හරි මේ නවතින්න තැනක් හොයාගන්න ඕන කියලා. එතකොට ඇපාර්ට්මන්ට් එකක් හොයාගන්න ඕන මොකක් හරි එක්කෝ එහෙම නැත්නම් පොඩ්ඩක් මේ ට්‍රැවල් නවතින තැනක් හොයාගන්න ඕන වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවෙන්. එහෙම නැත්නම් වන සංරක්ෂණයකින් හරි මොහොකින් හරි. එතකොට එයාලගේ අපිට මේ වනජීවි උද්‍යාන බංගලා පෙර වෙන් කර ගැනීම. e-services. දැන් මේ වගේ ඒකේ සර්විස් එක පොඩ්ඩක් මේ වෙලාවේ වැඩ කරන්නේ නැහැ කියලා තියෙනවා. සංචාර වලට අදාළව ෆ්ලයිට් හොයන්නත් පුළුවන්ලු මෙතන. ඉතින් මෙහෙම මේ දේවල් තියෙනවා නේද? ඊට පස්සේ මේ අපි මේ පුද්ගලයන් ලියාපදිංචි කිරීම මෙහෙම ඒවා දැන් සිටිසන් කිව්වහම අපේ ගොඩක් හැමෝම තමයි. දැන් ඔයාලත් අයිති තමයි. ඊට අමතරව පුතේ අර මේ ඡන්ද හිමි අය කියලා කියන්නේ රෙජිස්ටර්ඩ් සිටිසන්. ඉතින් ඒගොල්ලෝ ඉන්නවා මේ සර්වේ කියන්නේ මේ මිනුම් දෙපාර්තමේන්තුවේ කන්නේ. මෙහෙම ගොඩක් ඒවා තියෙන. දැන් අපිට නම් මේ GOV එකේ අපි තව යනවා මේකේ এডুকেෂන් වලට නේද? එතකොට ඒකේ MOE විදිහට මේක කස්ටමයිස් කරන ගවර්න්මන්ට් වල මේක වැරදින් ගෙවුවා. MOE.gov.lk විදිහට ගවර්න්මන්ට් එකෙන්ම දෙන এডুকেෂන් මේ පැත්ත මිනිස්ට්‍රි ඔෆ් এডুকেෂන් එකෙන් සිටිසන්ලට දෙන තව ෆැසිලිටිස් වගේ. ඊට පස්සේ මේ ඩිපාර්ට්මන්ට් ඔෆ් එක්සැමිනේෂන් තියෙනවා මේකත් එක්කලා මේවා අපි බහුතරයක් ඒවා සිටිසන්ට තමයි ටාගට් කරලා තියෙන්නේ. ඒකේ තව පැත්තක් තියෙනවා පුතේ ඒ තමයි ගවර්න්මන්ට් එකෙන් එම්ප්ලොයිස්ලට එතකොට මේක G2E කියලා කියනවා. ගවර්න්මන්ට් ටු එම්ප්ලොයි. අපි දැන් අපි කියන්නේ ගවර්න්මන්ට් එම්ප්ලොයිස්ලානේ. එතකොට මගේ එම්ප්ලොයි එකේදී අපිට විශේෂයෙන් දැන් ගවර්න්මන්ට් එකේ වගේ ෆැසිලිටිස් වල අපිට සම්පූර්ණ වැඩිපුර දකින්න හම්බෙන්නේ ඔය මේ අග්‍රහාර කියලා රක්ෂණයක් එක්කලා ඊට පස්සේ තියෙනවා මේ පෙන්ෂන් කියලා කියන්නේ නේද? විශ්‍රාම වැටුප්. ඒතර පෙන්ෂන්ස් ඩිපාර්ට්මන්ට් එකෙන් තියෙනවා. ඒකේ ඔන්ලයින් සර්විසස්. එතකොට මගේ මොනවද මගේ පෙන්ෂන්ස් එක කොහොමද? මගේ පෙන්ෂන් ID ඒ වගේ ඒවා පෙන්ෂන් ඩීටේල්ස් බලන්න. ඉතින් මෙහෙම ඒකෙදි පෙන්ෂන් නම්බර් එකක් තෝරනලු මට මේ නම්බර් එක මතක නැහැ. ඒක නිසා ඒක හොයන්න බෑ එතනින්. මෙතන පෙන්ෂන් නම්බර් එක ගන්න වෙනවා ඇති නේද? ඒක මේකේ සපෝට් දන්නේ නැහැ. ටයිප් කරන්න දෙන්නේ නෑනේ. උඩ. right. ඔයාලට පේන්නේ නෑ නේද? sorry අමතක වුණා. මෙහෙම දුන්නාම එයා එකකින් තියනවාද submit not submit.
නෑ වගේ හොයන්න බෑ. ඉතින් මෙහෙම මේ ගවර්න්මන්ට් සේවාව නම් තියනවා නේද? යූස් කරන්න බෑ. එක එක සර්විසස් තියෙනවා ගවර්න්මන්ට් එම්ප්ලොයිස්ලට. මීට අමතරව පුතේ සර්කියුලර්ස් අහලා ඇති නේද? සර්කියුලර්ස් කියනවා ගොඩක් කලාවට වැදගත් වෙන්නේ චක්‍රලේඛ කියනවාද එක එක චක්‍රලේඛ සමහර වෙන සිටිසන්ලටත් වැදගත් වෙනවා. නම් ගොඩක් ඒවා වැඩිපුරම එම්ප්ලොයිස්ලා ටාගට් කරලා තමයි සර්කියුලර්ස් හදන්නේ. එතකොට ඒ වගේ ඒවා අපිට මේ මෙහෙම ඒ වලින් ගිහිල්ලා ගන්න පුළුවන්කම තියෙනවා. එහෙම ගත්තාම ගවර්න්මන්ට් එකෙන් ගොඩක් සර්විසස් තියෙනවා කියලා හිතන්න පුළුවන් එම්ප්ලොයිස්ලටත්. ඒගොල්ලෝ පුළුවන් ඒවා දීලා තියෙනවා. මේ දවස්වල නම් එන්න මේවා බිල්ඩ් අප් වෙවි යනවා. මොකද කොවිඩ් එකත් එක්කලා. ඊට පස්සේ අපිට දකින්න තියෙන්නේ government to business. අපි මේකට කියනවා G2B කියලා. government to business G2B. government to business කියලා කියන්නේ එක එක දැන් මේ බිස්නස් කරන කට්ටිය ඉන්නෝනේ. මෙයාලට government එකකින් තියෙන්න ඕන දැන් ඒක විදිහකින් ගත්තාම යාළුවෝ සේෆ් වෙන්නේ. යාළුවට යම්කිසි මේ රෙජිස්ට්‍රේෂන් එකක් දෙන්න ඕන. අපි ROC කියලා කියනවා. registration of company. දැන් register of companies මොකක් හරි කම්පැනි එකක් රෙජිස්ටර් කරන්න ඕන නම් completely ඔයාලට පුළුවන් මේ online process එකක් ගිහිල්ලා මෙහෙම ලංකාවේ e-support එකක් එක්කලා business එකක් register කරන්න පුළුවන් නේද? ඒතකොට මේ වගේ ඒවා අපි ගත්තොත් එහෙම මේ companies register කරන ඒවා වගේ ඒවා government එකෙන් කරන්න ඕනේ ඒවා companies වලට දැන් ඊට අමතරව පුතේ මේගොල්ලෝ මේක නිතරම මේ අප්ඩේට් කරන්න ඕනේ. එතකොට ඒකේ tax income tax ඒ වගේ ඒවා යනවා. එහෙම ඒවා. පුතේ මේ government to citizen තව එකක් තමයි මේ TRC කියලා දන්නවා ඇති. Telecommunication Regulation Authority එක. ඒකෙදි සිටිසන්ලට සපෝට් කරනවා. ඊට අමතරව බිස්නස් වලදීත් ඒකේ යම් කිසි පැත්තක් තියෙනවා. හරි. ඉතින් ඔය කියන ඒ වගේ ඒවා අපිට දකින්න පුළුවන්. එතකොට ඔයාලා වැඩිපුර මතක තියාගන්න. mostly target these services this therefore highlighted government to government, government to business, government to citizen, government to employee. I hope to give you an assignment like test and you have to face it. Therefore you have to study the whole first lesson. It's very easy one. I think there may be 20 questions only, but complete lesson will give next weekend. Okay, I will organize it next weekend and I hope all of you must answer. And I don't know හරියටම ඇත්තටම මම දන්නේ නැහැ how many students are studying in English medium. I have seen 3 only maybe, but most of time only 2 students in the session. Sir, you are welcome. Sir, can you hear me? Sunil sir, can you hear me? ඇහෙන්නේ නැද්ද සර් මාව? මට සර් මේ දැනගන්න ඕනේ හරියටම මේ මගේ මේකේ ළමයි කී දෙනාද කියලා. මට දැන් අද එක්කෙනෙක් නැහැ. දෙන්නෙක් තමයි හැමදාම හම්බ වෙන්නේ. මට ඇහෙනවා නම් සුනිල් සර් පොඩ්ඩක් මේ ඒ ගැන බලලා හරියටම හොයලා දෙන්න කියන්න මේ ක්ලාස් ටීචර්ටවත් සර් මට දැනුයි අහුනේ මම මේ බෆල් එකට සෙට් කරලා තිබුණා මේ පන්තියක් තිබුණා ළමයිගේ මේ වොයිස් ඇහෙන්නේ නැති නිසා මේ ඒක මියුට් වෙලා තිබුණේ. නව ඇහෙනවා කියන්නකෝ සර්. So I can see only 2 students every day. But yeah, only Mevindu and Sandanet. Yeah, they have 5 odd. මේ ඒක තමයි මම බලන්න ඕන මේ Mevindu last week I didn't see Mevindu. Now today he has come. Sandanet, he is very interested in that. Sandanet from earlier also he was asking for the English medium one. Sandanet Kausik, he's from yes. But Mevindu, yes, I know him. And අනිත් අය ගැන පොඩ්ඩක් බලන්න ඕන මේ. මම සර් චුට්ටක් චෙක් කළා. මම අහන්නම් ඇයි කියලා.
මට 3 දිනක් දැන් කොහොමද කම්ප්ලීට් හම්බෙලා දෙනවා. දැන් මෙවින්දු ලාස්ට් වීක් ආවස ඊට පස්සේ ආවේ. ආවද? ඔව්. මම බලන්නස බලලා ඔව් මේ ඇයි කියලා. ඒක තමයි දැන් මෙයාලා මේ සර් මේ මට දැන් මේ ක්ලාස් එක දානකම්ම මට කරදර කළා. දැන් මේක ඕන කියලා. දැන් දැන් දෙන්නෙක් ඇවිල්ලා ඉන්නවා. නෑ ඒක තමයි මම දැන් මේ වීකෙන්ඩ් එකේ ඊළඟට මේගොල්ලන්ට මම ටෙස්ට් එකක් දෙනවා පළවෙනි ලෙසන් එකේ. මට නැත්තම් හරියට හොයාගන්නත් බෑනේ. ඔව්. ඒක තමයි. ඒක තමයි දැන් ඊට පස්සේ දැන් මේ it affect their oral results. ඒක තමයි they have to be keen on this because they have to do the job using English language. ඒක නිසා ඒගොල්ලන්ට මේ ඒගොල්ලන් ටිකක් මේ වැඩ කරන්න වෙනවනේ. ඒක හරි සර්. ඒක හැබැයි ඒගොල්ලෝ තීරීම හරි ඉංග්‍රීසි මීඩියම් වලින් කරන එක හොඳයි. ඒක හරි. මේ අපේ සපෝට් එක දෙමු අපි. මේ සර් මම බලලා මම බලන්නම් සර්. නැත්තම් අපරාධය ඔයාගේ මේ මහන්සි ඔයා නෑ මම මේක තමයි මම එක්කෙනා හිටියත් කළා. මම ඊට පස්සේ රෙකෝඩින් ටිකක් ගත්තා. මම කෝකටත් අප්ලෝඩ් කරන්න. එතකොට ඒගොල්ලන්ට ඒක ස්ටඩි කරන්නත් පුළුවන් නේ. හරි සර් හරි. මම බලන්නම් සර්. හරි එහෙනම් සර් මම මේ ලීව් වෙන්නද? හරි. හරි. Right. Now we know what are the uses in ICT in government fields in government, and we have discussed then government to government, government to business, government to citizen, and government to employee. I think it is satisfied. No, are you satisfied? Right. Then another one. I hope Sandanet, did you say me this? Anyway, කවුරු එක මන්නේ මට කියන්න පුතේ අපි ගාවට මොකද්ද බලන්නේ දැන් ගවර්න්මන්ට් එකේ ওই ටික ඇත්තේ ඔයාලට ටිකක් ඩවුට්ෆුල් ඒවා කියන්න දැන් normally education system එකේ education fields අපි ඒක mostly අපි touch වෙනවනේ නේද ඒතොර ඒකේ ගොඩක් ඒවා නැහැනේ ඊට අමතරව ඔයාලට මොන හරි හිතෙන නිකන් ගැටලුයි වගේ හිතන users ගැන පොඩ්ඩක් හරියටම දැනගන්න ඕන අපි වැඩියම day to day දැකලා නැති ඒ වගේ fields මොන හරි කියන්න අපි ඒවා discuss කරමු ඉක්මනට මෙවින්දු ඔයාද කිව්වේ කලින් එක මට මතක නෑ කවුද කිව්වේ කතා කරන්න කවුරුද කෙනෙක් someone told me agriculture agriculture very good agriculture yeah there's some difficult field but we can't see many applications in our country but nowadays the very famous field in ICT uses the agriculture okay we will see some video I think you can watch this video from YouTube search YouTube and future agriculture on future farming yeah first of all I admit to YouTube site then I will search okay anyway sometimes you can't hear the sounds anyway api balamu kamak naha users I will describe okay I will change screen later future of farming okay search as future of farming this is the video result future of farming and you may select anything but there are a lot of videos I got the first one the future of farming and I will explain it because you can't hear the sound some delay may occur because I am uploading and download and weather is bad ඔක්කොම හින්දා පොඩ්ඩක් ගැටලු වෙන්න පුළුවන් but buffer වෙවි හරි slack වෙවි හරි වලට මේක පෙනේවිනේ අපි
With audio, it is better, no? If you can watch this with audio. I will share the screen. No. I will use another way. Okay, wait. I'm in video pen. Future of farming. Can you hear sound? No, sir. Yeah. Okay. Sir, have you shared something I can't see? Okay. Okay. Can you hear now? I have to share with sound, no? But answer not. No, sir. Yeah. There's an option to share with sound, but okay. Anyway, I will play it. Monohar doubt. The both can. You won't hear anything, no? ඇහෙන්නේ නැත පුතේ මොකුත්ම? No, sir. There is right. Sprayer. For the organic farmer, they could zap the Now weeds can with a hear, no? laser instead. This could have a big impact. The UN Yes, estimates sir. between 20 in agricultural work. එහෙම ඇහුණා නේද? Oh, sir. ඒක right. Workers produced the food for 76 million people. Today, just මේ දැන් මේකෙදි 6.5 million සාමාන්‍ය workers කෙනෙක් feed population එක ගොඩක් 321.4 වැඩි වෙද්දි million Americans. අපිට Two මේක factors were මේ most සාමාන්‍ය responsible normally for this අපි surge use in කරන productivity, pattern මදි වෙනවා නේද? engines, and the widespread availability of සාමාන්‍ය electricity. අපි කියන්නේ Today, traditional the innovations agriculture on එක our immediate horizon speed මදි. include autonomous ඉතින් මේවා pickers. ඔක්කොම මේ UK researchers have automated already system. created one that මේකේ gathers ඉන්නේ driver strawberries කෙනෙක් twice නෙවෙයිනේ. as fast as humans. The challenge will be creating robotic pickers that can switch between all kinds of crops. Robots or drones that can බලන්න මේකේ තියෙන precisely මේකේ තියෙන remove features weeds දැන් or මේකෙන් shoot මොකද them with a කරන්නේ? targeted spritz of pesticide using මේක 90% less chemicals laser than a වලින් conventional blanket sprayer. For the organic farmer, they could zap the weeds with a laser wheat instead. නේද? Wheat This could have a big killing impact. by The using UN laser. estimates that each Yeah. year, between 20 and 40% ඒතර of global දැන් අපි crop මෙහේ yields ඔය are රසායනික destroyed ද්‍රව්‍ය by නවත්තනවා pests කියලා and කිව්වේ disease. පෝර එහෙම මේ වගේ Tiny disease sensors ඔක්කොම and අඳුන cameras ගන්න. will monitor crop මේක growth ඔක්කොම and alert sensors farmers වලින් on their monitor කරනවා. smartphones if there's a problem or when it's the best time to harvest. The Bonnie Rob can take a soil මේක sample, හොඳම කාලේ liquidize හොයාගන්න it, නේද then house. analyze its තේරෙනවනේ pH සාමාන්‍යයෙන් and අහගෙන කිව්වොත්. phosphorus levels all in real time. As a proof of concept for all this autonomous farming technology, researchers at Harvard Adams in the UK plan to grow and harvest an entire hectare of barley without humans ever entering the field. Companies like Egg Robotics have already commercialized software that analyzes drone-captured infrared images to spot unhealthy vegetation. Then, like a real-life game of Sim Farmer, the grower is alerted on their device when a troubled area is identified. Machine learning is regularly improving the system's ability to differentiate between varieties of crops and the weeds that threaten them. Not to be left out, a company called Mavericks contracts 100 pilots to fly light aircraft that are outfitted with multispectral cameras on data-gathering missions over large farms throughout the country. For an even wider view, Planet Labs operates a fleet of CubeSats that take weekly images of entire farms from space to help monitor crops. Other companies are creating analytics software to act as farm management systems, allowing growers of all sizes to deal with this new tsunami of data.
And the Farmers Business Network combines data from many farms into one giant pool to give its members the power of macro-level insights that have traditionally only been available to corporate mega farms. Vertical farms are essentially warehouses with stacks of hydroponic systems to grow leafy greens. They're sprouting up in cities all over the world where fresh produce and land is scarce. The key obstacle here is the cost of energy and the toll using a lot of it takes on the environment. The upside is that artificial lights and climate-controlled buildings allow crops to grow day and night year-round, producing a significantly higher yield per square foot than an outdoor farm. For now, though, only expensive leafy greens like lettuce or herbs like basil have proven profitable in the vertical system. And the jury is definitely still out on whether this is truly an environmentally friendly technique. One possible solution is to use blue and red light wavelengths to optimize photosynthesis and turbo boost growth, a technique tested by researchers at Project Growing Underground, an experimental farm operating in old World War II bomb shelters underneath London. Another advancement in indoor farming is the Open Agriculture Initiative, which aims to create a catalog of climates, so temperature and humidity can be set to recreate the perfect conditions for growing crops that would normally come from all over the world locally instead. This is an attempt to tackle the food miles issue. When produce is shipped around the world, it creates unnecessary CO2 emissions. Just look at where a few of the items you'll eat today were cultivated to understand how big of a problem this is. Grammarly does more than catch errors. With Grammarly, you can find really good, no, perfect words. The millions of people entering the middle class every year in developing countries are demanding tens of millions of pounds of additional meat. කනේ කහපාට නිකන් කරම්බුවක් වගේ දාලා තියෙනවා. ඔව්. ඇහෙනව නේද මං කියනවා? Yes, sir. Yeah. What is this tag? What's the uses of this tag? Now, before this one, we will discuss what did you see in the past video as the users, the new modern users, to have a good result of farming. එක එක ඒවා කියන බලන්න මොන හරි දැකපු ඒවා මොන වගේ ඇප්ලිකේෂන්ද දැක්කේ ICT ත් එක්කලා තියෙන දැකපුවා ටිකක් කියන බැලුවද කියලා මතක දැනගන්න මම නම කියන්න වෙනවා වගේ දැන් In large farming. Yeah, very large scale of farming. For therefore, what the users, and they use sometimes drones and pilotless airplanes. To find their location. Yeah. When they going out. To check their farm or observe it. And did you see greenhouse farming, indoor farming? The controlled rooms, they use some control rooms we call the greenhouse. They control air and the carbon dioxide and other air. They control that and heat, temperature and light. They can control everything, and it will make food faster, no, than normal environment because it work 24 hours. දැන් අපි සාමාන්‍ය දවසේ පැය දැන් සමහර රටවල් තියෙනවනේ පුතේ මේ අපි කියන්නේ ඔය මේ ද්‍රවසන්නෝ තියෙනේවා නේද? ඒකට ඒවට සමහරට මේ දැන් සමහර කාල තියෙනවා ඒකෙදි ඉර පායන්නේ නැහැ හරියට. ඒකෙදි මේ ගහ හැදෙන වේගය අඩුයි. ඒකට මේ දැන් මේ හුඟක් ටෙස්ටිං පුතේ යූස් කරනවා මේ These ideas aim to get the most from මේ වගේ ඒවා මම කියන්නේ is that artificial lights and climate-controlled buildings allow crops vertical to farming කියලා කියන එක හැමතිස්සෙම අර change වෙන හැමතිස්සෙම
මැක්සිමම් මේක ලයිට් ගන්න මේවා ගොඩක් ටාගට් එක මේ හැම සමහර ඇප්ලිකේෂන්ස් වල කියන්නේ ෆියුචර් ටාස්ක් එකක් විදිහට තියෙනවා මේ මාස් වල හරි වෙන කොහේ හරි මූන් වල හරි මේ සිවිලයිසේෂන් කරන්න. එතකොට ඒ මොනොත් එහෙම එහි තියෙන එන්වයරන්මන්ට් එකේ තියෙන කේස් එකක් නැහැ. මොකද ඉන්නෝ අපිට ෆුඩ් හදන්න පුළුවන් නේ. ඉතින් මෙහෙම ප්‍රැක්ටිකලි මේවා ටෙස්ට් කරනවා. අනික මේවා මේ දැන් සාමාන්‍ය කෙමිකල්ස් නා යූස් වෙනවා මේ අපි කියන පෝර දානවා කියලා. මොකද මේවා මේ වතුරේ හදන්නේ මේවට පස් ඕනේ නැහැනේ, පොළොවෙන් ගන්නව නෙමෙයි. ඉතින් ඒවා දෙනවා වෙන මම ලයිට් සහ මේ කාබන් ඩයොක්සයිඩ් ඒවා සප්ලයි කරනවා. ඉතින් ඒවා නමුත් to grow day and night year round, producing a significantly higher yield per square foot than an outdoor farm. For now though, outdoor farm වලදී වගේ නෙමෙයි, මේක සම්පූර්ණයෙන් කන්ට්‍රෝල් එකක තමයි තියෙන්නේ. එතකොට මේක අපි එක දැක්ක. ඊට පස්සේ අපි බලමු මේ ෆුඩ් වලට අමතරව මේවත් ෆුඩ් තමයි. අපි කියන ඩයරි ෆාර්ම්ස් පැත්ත නැත්නම් එහෙම ගත්තොත් meat. These ideas aim මේ කනේ තියෙන ටැග් එක අපි මේකට කියන්නේ මේ NFC එකක් කියලා. මේ හරක් අර ලයිසන් කරනවා කියන්නේ ඒ වගේ තමයි. මේ ටැග් එක ඇතුළේ තියෙන වෙනම මේ සෙන්සර් එකක්, ඒ කියන්නේ මේ RFID එකක් කියලා කියනවා. RFIDs දැකලා තියෙද? RFID එකකින් මම ඉස්සරහදී පෙන්නන්නම් RFID එක. RFID එකකින් මේක රීඩ් කරලා මේ සතා කිරි දෙන්න ආවද ඒවා to බලන්න. get the most from every animal. Who would have thought Fitbits could be for livestock too? Livestock. ඒකේ මෙයා මේ step per day මෙයා අද දවසට කොච්චර step ගන්න ගිහින් තියනවද මේ සතා ඒ ටික ඔක්කොම මේ computers වලින් data calculate. Cows are being fitted with smart collars that monitor if they're sick or if they're moving around more, which is a sign of fertility. Researchers at Scotland's Rural College are analyzing cow breath. Exhaled ketones and sulfides reveal potential problems with an animal's diet. Thermal imaging cameras spot inflamed udders to provide earlier treatment to combat a bacterial infection known as mastitis, one of the costliest ඔක්කොම setbacks. බලන්න මේ machines හැම එකක්ම රොබෝ ආර්ම් වලින් වැඩ කරන්නේ. මිනිස්සු නෙමෙයි මේවා set කරන්නේ. ඒතර මේ හරියට මේ places ඔක්කොම indicate කරලා තනියම මේ milk sucking machines auto fix වෙනවා ඔක්කොම. In the dairy industry. 3D cameras quickly measure the weight and muscle mass of cattle so they're sold at their beefiest. Companies have even begun positioning microphones මේක මේ microphone එකක් මේක නේද? තේරෙනවනේ කියනවා pigs එහෙම නැත්නම් මේ ඌරන්ට above pig pens to detect coughs, giving sick animals the treatment they need a full 12 days earlier than before. Less antibiotics are used if fewer animals become ill for shorter lengths of time. And a system of just 3 cameras developed by researchers in Belgium tracks the movement of thousands of chickens to analyze their behavior and spot over 90% of possible problems. Here's a stat that I found eye-opening. Consumption of farmed fish has now surpassed our consumption of beef. දැන් ලංකාවෙත් මෙහෙම කරන්න වෙයිද දන්නේ. මාළු මේ බෝ කරනවා පුතේ. දැන් ලංකාව වගේ රටවල් වල නම් මොහොත කියන්නේ සාමාන්‍ය normal රට වටේම තියෙන අපිට ලොකු සම්පතක්. නමුත් එහෙම තිබිලත් සමහරට මාළු ගොඩක් ගණන්නේ නේද? ඒතර එහෙම නැති Researchers රටවල් are working to increase the types of fish that are raised. Aquaculturists at the Institute of Marine and Environmental Technology in Baltimore are developing an artificial ecosystem that mimics ocean conditions so that saltwater fish farms can be built inland. This would allow millions of landlocked people to be able to enjoy fresh fish instead of consuming frozen fish grown or caught on the coast that have to be shipped thousands of miles in refrigerated trucks that use a lot of energy. The most exciting thing about this experimental fish farm is that it's actually a closed system that creatively uses 3 sets of bacteria in different ways so it doesn't produce any waste and even powers itself. This is the world's most sustainably produced fish. The system is completely and fully contained. There is zero interaction with the environment. There is no waste. It's zero waste goes back to the environment, which is the big problem with aquaculture today. This revolutionary technique could be critical for saving species in the wild, like rapidly depleting bluefin tuna populations without curbing the appetites of sushi lovers like me. Another ingenious approach from a company in California are proteinaceous fish food pellets made from the bodies of a bacteria that grow by consuming a combination of methane, oxygen, and nitrogen.
The UN's Food and Agriculture Organization estimates that 2 billion people consume insects as part of their diet. Moi, je mange les insectes, c'est trop nourrissant. Donc, ça nourrit le corps et ça n'a pas de graisse et ça ne nuit pas au corps. C'est un truc que si un être humain mange ça tout le temps, peu rare qu'il aura des maladies. Bugs are among the cheapest, most nutritious, environmentally friendly sources of protein. So there's a growing movement to find new ways to incorporate them into food products that can be marketed in a way that doesn't gross people out. Some examples are protein powder and insect flour. But even if insects never make it onto many of our plates, they can still help us a lot as animal feed. On the other end of the alternative protein spectrum is lab-grown meat. In 2013, the first hamburger was made from muscle cells grown in a lab in the Netherlands, followed by a meatball grown by a California company called Memphis Meats. These grabbed headlines, but production costs need to come way down before we'll be buying synthetic meats in significant quantities. So it's better for the environment, and we need much less resources to actually produce it, so that we can produce much more meat with much less resources, so that we can feed the entire planet. And we'll probably look back at this time as sort of barbaric, that we still... Some of our most powerful innovations are aimed at solving problems we ourselves create. As climate patterns change and human population rises, the prospect of a global food shortage becomes increasingly dire. It's a threat that even the deployment of millions of autonomous farmer bots would be unlikely to solve. But where man-made machines may fall short, bacterial machines may very well prevail, bringing me to the technology that can continue to deliver the biggest increases in crop yield: genetic modification. Scientific breakthroughs like CRISPR, genomic selection, and SNPs now allow single letters within a gene to be precisely edited, unlike older methods of genetic manipulation like transgenic modifications. That's enough. I think you see a lot of things about using ICT in the farming and also dairy farms neda animals කොහොමද යූස් කරේ මේ මම ඒතකොට ඔයාලට කිව්වා මේක පුතේ මේ අර ටැග් එක NFC ටැග් එකක් ගැන පෙන්නන්නම් කියලා මේක ටිකක් අපේ පොතේ මාකට් කරලා තියෙන මේ සෝරි මේක කරලා තියෙනවා අපි දැකලා තියෙනවා මේ හරක් කනේ දාලා තියෙනවා මෙහෙම ටැග් එකක් this tag contains some number that only we can see the outside, but inside this tag there's a coil, that means something, some electronic unit. ඒකට මේ බැටරි එකක්වත් මොකුත් යූස් කරන්නේ නැහැ. හරි? ඒ කියන්නේ මේ NFC ඒවා near field communication කියන එක තමයි මේ NFC කියනවා කියන එකේ idea එක. මේවා සාමාන්‍යයෙන් NFC tag තියෙන ඔය කඩවල වල තියෙනවා පොඩි ස්ටිකර් එකක් මේ වගේ. මේකේ බැටරි එකක් නැහැ. නමුත් පොඩි වේව් එකක් ගියාම මේකේ මේ ඔටෝමැටික් මේ පවර් ජෙනරේට් වෙලා ඒ වේව් එකෙන් ඒකෙම ඇන්ටනාවක් විදිහට මේ කොයිල් එක යූස් කරලා ඒක ෆීඩ්බැක් එහෙම නැත්නම් මේ රිසල්ට් එකක් එළියට දෙනවා. ඔය මේ වෙහිකල් වල එහෙමත් තියෙනවා මෙහෙම එකක් අර කී එකත් එක්කලා එන්නේ මොකද්ද ඒකේ නම මට මතක නැහැ දැන් ඔන්න එකපාර නවතුණා ඒක කී එකක් ඇත්තටම ගත්තොත් මේක මේ ඇතුලේ තියෙනවා මේ දැන් අර අනික කාඩ්ස් වල දැකලා තියෙනවද මේ වීසා වගේ මාස්ටර් වගේ මේ ATM කාඩ් වල एक स्पेशल सिंबल එකක් තියෙනවා here just like this here මෙන්න මේ වගේ සිම්බල් එකක් තියෙනවා මේ කාඩ් වල දැකලා තියෙනවද දන්නේ තාත්තලාගේ එහෙම කාඩ් තියෙනවා නම් පොඩ්ඩක් බලන්න ඒකේ කියන්නේ NFC ටැග් එකක් තියෙනවා කියලා මේක ඇතුලේ. එතකොට මේ කාඩ් එක පිටින් අපිට මේ යූස් කරන්න පුළුවන් මේකේ ඩීටේල්ස් මොකුත් ඇඩ් කරන්න නැතුව. ඒතකොට මේ වගේව යූස් වෙන පුතේ මේ ඔය සුපර් මාකට් වල ඊට පස්සේ මේ ට්‍රේන් ටිකට් වලට එහෙම
අපි ඉතින් අපිට ලංකාවේ මේවා ගොඩක් ඇප්ලිකේෂන් දකින්න නැහැ පුතේ. හරි දුකයි ඇත්තටම. මේ පිට රටවල මේවා සාමාන්‍ය කොමන් දේවල්. දැන් ජර්මනි වගේ ගත්තොත් එහෙම මේවා ඕනෑ තරම් තියෙනවා. හැලා දැකලා තියෙනවා. මම උගන්වන්න දේවල් නෙමෙයි. they know about NFC and the most of when I use the mobile phone here Sri Lanka is they are not using mobile no mobile NFC පාවිච්චි කරන්නේ නැහැ නේ mobile එක පෙන්නුවත් ඔයාලට පොඩ side by this is my mobile and you can see sometimes your mobile also have NFC where here NFC so මේ වල තියෙනවා NFC reader එකක් but now I don't have the card here මගේ purse එක නැහැනේ දැන් මං ගාව නැත්නම් මගේ visa card එක මේකෙන් read කරලා ඔයාලට පෙන්නන්න තිබුණා ඒක කාඩ් එකේ බැටරිස් නැහැ නේ ඇතුලේ. නමුත් මේක රීඩ් කරනද අම්සෝන් ටියුෂන් ක්ලාසස් වල එහෙමත් මේ NFC කාඩ් මම හිතන්නේ දෙනවා. ඉතින් මේක තියෙන්නේ මේ මගේ මොබයිල් එක යූස් කරලා මේකෙන් පේ කරන්න පුළුවන්. tap and pay මේ තියෙන යට ඔප්ෂන් එක. tap and pay. ඒතකොට මෙතන ක්ලික් කරාම මේකට මම no payment method installed here. I can add some payment method. Then I can pay by using the mobile. අර තියෙන data device එක මේක example එකක් විදිහට පෙන්නනවා. ඒක තමයි අර මේ වගේ තැන්වල තියෙන්නේ මේ ටෙක්නොලොජි එකම තමයි යූස් කරන්නේ. අර මේ අපි දැක්ක සත්තුන්ගේ මේකෙදී අපි දැක්ක මේ සත්තුන්ගේ කනේ දාලා තිබ්බ ටැග් එකත් ඒකම තමයි. ඒක ගොඩක් ෆීල්ඩ්ස් තියෙනවා. දැන් NFC ටැග් එක යූස් කරනවා තව පුතේ මේ හයිවේ වල ETC වල දැකලා තියෙනවා ඇති සමහර විට හයිවේ වල තියෙනවා MTC සහ ETC කියලා දෙකක්. ETC අපේ නම් මේ කටුනායක හයිවේ එකේ විතරයි දකින්න තියෙන්නේ. එතකොට හයිවේ එන්ට්‍රන්ස් එකේ කෑස් නැතුව ඔටෝ පාස් කියලා කියනවා. මේ ඔටෝ පාස් එකේදී කායිකේ ඉස්සරහා ස්ටිකර් එකක් අලවලා තියෙනවා. මෙන්න මෙහෙම ස්ක්‍රීන් එකේ දැන් සමහර ඒවා පෙන්වන්න බැරි හින්දා මම ලංකාවෙත් සමහර ඒවල දැකලා ඇත්තේ මේ වගේ ස්ටිකර් එකක් මේක නම් අලවලා තියෙන වෙන එකක් ශ්‍රී ලංකාවේ නැහැ පේන්න මේ ස්ක්‍රීන් එකේ ඉස්සරහා සීල් එකේ මේ උඩින් ස්ටිකර් එකක් අලවලා තියෙනවා නිකන් පොඩි මේ RD එකේද මන්ද එක තියෙන්නේ NFC එකක් තියෙන ස්ටිකර්. ඒතර මේකෙන් තමයි සෙන්ස් කරන්නේ ඒකේ බැටරි එකක් මොකුත් නැහැ. නමුත් මේකට අර මේ රේඩියෝ වේව් එකක් එද්දී යා ඔටෝ මේ පවර් ජෙනරේට් වෙලා ඒකෙන්ම නැවත ෆීඩ්බැක් රිසල්ට් එකක් මේ වේව් එකක් යවනවා ඩිවයිස් එකට. මේකේ ඇප්ලිකේෂන් ගොඩක් තියෙනවා. ඒක අපිට ටිකක් හයිලයිට් කරලා තියෙනින් දැනගන්න. Then when transportation or any other fields shall we see something about transportation and I will see you some uses. Okay, here I select in a Sinhala video. Yeah, this video I will select. This is Sri Lankan. Here, this is the bus that we can see, not Sri Lanka, but Sri Lankan driver. This driver.
many users in transportation in Germany වල බස් ආයිවන් කියලා කියන ඔන්න වෙනද වගේම අදත් රොබින්සන් අන්දරේ මේ මම ටිකක් මේක කරලා යවනවා ඔයාලා පුතේ මේ link එක ඕනනම් හොයාගෙන බලන්න මේ වීඩියෝස් එක සයිට් කන්නාඩිය කොහොමද කියලා එයා මේක සම්පූර්ණ ගෙනියන්නේ මේ බස් එකේ තියෙන දේවල් ගැන කියන්නේ ඒක බලන හැටි එහෙම මේගොල්ලෝ කොහොමද බස් එකක් ගෙනියන්න ඕනේ කියලා ඒකේ මම ටිකක් එහාට ගෙනහිල්ලා ඔයාලට මේ ඉම්පෝටන්ට් පාර්ට් ටිකක් විතරක් පෙන්නන්න මේ ICT application පැත්ත right කොහොමද ජර්මනියේ බස් එකේ එහෙම නැත්නම් ට්‍රෑම් එකේ මගියෙක් ටිකට් එකක් ගන්නෙ ලංකාවේ වගේමද කන්ඩක්ටර් කෙනෙක් ඉන්නවද ඔන්න ඔයගේ ප්‍රශ්න ගොඩක් අහලා තිබ්බා එන්න අපි ඇතුළට පෙන්වන්න ඕගොල්ලන්ට කොහොමද මෙහි ඒ කාරණාව සිද්ධ වෙන්නේ කියන එක මෙතන තමයි ඩ්‍රයිවර් ඉන්න තැන ඉස්සෙල්ලාම කියන ටිකට් ගන්න තියෙන ක්‍රමවේද මොනවද කියලා මූලික ක්‍රමවේද තියෙනවා මෙහි මම දන්න විදියට 5ක් 6ක් වගේ ඉතින් එකක් තමයි මේ ඩ්‍රයිවර්ගෙන් ටිකට් එක ගන්න එක ඊළඟ එක දැන් අපේ ටවුන් එක මේ අපි ඉන්නේ මයින්ස් කියන නගරේ මයින්ස් නගරේ නම් බස් වලයි ට්‍රෑම් වලයි මගියට ටිකට් එක print කරගන්න විදිහේ ඔයාලට ඇහෙනව නේද මේක machines හයි කරලා නැහැ හැබැයි සමහර නගරවල බස් එකේ ට්‍රෑම් එකේ තමන්ටම ඕන විදිහට තමන්ගේ ටිකට් එක print කරගන්න machine හයි කරලා තියෙනවා ඒක තමයි දෙවෙනි ක්‍රමේ තුන්වෙනි එක අපිට පුළුවන් ඔන්ලයින් අපේ ටිකට් එක ඕන තැනක ඉඳලා ඕන වෙලාවක බුක් කරගන්න පුළුවන්. තව තියෙනවා ක්‍රමයක් සමහර දැන් ටිකට්ස් ඔන්ලයින් බුක් කරන්න පුළුවන් එතකොට බස් එකට හෝල්ට් වල ලොකු මැෂින් එකක් හයි කරලා තියෙනවා. ඒකිනුත් අපිට පුළුවන් අපිට ඕන කරන ටිකට් එක තෝරගෙන අපි විසින්ම print කරගන්න. ඊළඟ ක්‍රමය තමයි මේ අපේ නගරේ තියෙනවා සර්විස් සෙන්ටර් එකක්. ඒ සර්විස් සෙන්ටර් එකේ ලොකු කාර්යභාරයක් සිද්ධ වෙනවා. ඒකේ එක කාර්යයක් තමයි අපිට ඕන කරන ටිකට් එතනින් ගන්න පුළුවන්. උදාහරණයක් හැටියට මේ බස් වල අපි ලංකාවේ දන්නේ සීසන් එක මාසික සීසන් තියෙනවා අවුරුද්දට සීසන් තියෙනවා. ඒ වගේ සීසන් මේ බස් වල ටිකක් පෝඩ් කරා. දවසටම අදාළ ටිකට් එකක් ගත්තොත් මම දැන් පෙන්නන්නම්. ඒකේ ගාන මෙතන පේනවා. මේ පැත්තට ඇවිල්ලා බලද්දි මට පේන්නේ වෙනම විදිහක්. මෙතන එයාට ගාන විතරක් පෙන්නනවා. එන්න ඇවිල්ලා පොඩ්ඩක් බලමු කොහොමද මේ පැත්තෙන් එයාට පේන්නේ මට පේන්නේ කියලා තියෙන ටිකට් වර්ග ටික. හරි. දැන් මෙතන මේ උඩින්ම තියෙන්නේ මේ තියෙන්නේ ඔක්කොම අපිට තියෙන ටිකට් වර්ග. පේන නැති ඔයගොල්ලන්ට ගොඩක් ටිකට් වර්ග තියෙනවා. මේ උඩින්ම තියෙන්නේ ඉස්සෙල්ලාම වැඩිහිටි ටිකට් එකක්. ඒක වෙනවා යුරෝ 2.90ක්. අපි ගත්තොත් පොඩි ළමයිට ටිකට් එකක් 1.70යි. ඊට පස්සේ තියෙනවා වැඩිහිටියන්ට දවසේ කාඩ් එකක්. ඒක ගත්තාම මුළු දවසේ ඕන දිහාක මේ නගරේට අයිති කොටස් 5 ඇතුළේ යාට යන්න එන්න පුළුවන් මුළු දවසේම 5.80ක් වෙනවා. ඊට පස්සේ පොඩි ළමයෙක්ට දවසටම 3.20ක් වෙන්නේ. ඒ වගේ මේකේ තියෙනවා තව ගොඩක් ටිකට්. මෙන්න මේ ටිකට් එක පොඩි විශේෂ ටිකට් එකක්. මෙතන ඕගොල්ලන්ට පේනවා ඇති දැන් හෝල්ට් 4ක් පෙන්නනවා. ඒ කියන්නේ මේක කෙටි දුර ටිකට් එක කියලා කියන්නේ ඒක වෙන්නේ යුරෝ 1.85යි. ඒකෙන් යන්න පුළුවන් මම දැන් මේ හෝල්ට් එකෙන් නැග්ගොත් මට තව හෝල්ට් 3ක් ඉස්සරහට යන්න පුළුවන්. හැබැයි මම තුන්වෙනි හෝල්ට් එකේ අනිවාර්යෙන් බහින්න ඕනේ. මොකද එතනින් එහාට මම ගිහිල්ලා අදිසි හරි ටිකට් චෙක් කරන කට්ටිය ඇවිල්ලා මාව එතනින් එහාට ගිහින් අහු වුණොත් යුරෝ 60ක් වෙනවා දඩය. ඊට අමතරව තව කාරණාවක් කියන්න ඕනේ ටිකට් චෙක් කරන කට්ටිය ගැන අපි කතා කරපු නිසා ටිකට් චෙක් කරන කට්ටිය සීල් ගහන්න ඕනේ නෑ ආපහු ඒක කෙලින්ම ඇක්ටිව් වෙලා තියෙන්නේ.
අපි අර පිටින් අරන් එන ටිකට් 11 ටිකට් වලින් එකක් අපි අරගෙන බස් එකට නැග්ගොත් මෙන්න මේක මම අර ඉස්සරහ ඔයගොල්ලන්ට පෙන්නේ මම ඒක ඕෆ් කරන්න ඕනේ කියලා චෙක් කරන කට්ටිය නැග්ගොත් මේක තමයි මම ඕෆ් කරන්නේ. මොකද කෙනෙක් අර ටිකට් 11න් එකක් මෙන්න මේ වගේ ටිකට් එකක් එක මේක අරගෙන නැග්ගොත් එයා අනිවාර්යෙන් බස් එකට නැගපු ගමන් මුලින්ම කරන්න නෑ. ඒක මේ ටිකට් පැත්ත එකක් හරි. ඒතකොට ඒක දෙයක්. තව එකක් මම ඔයාලට පෙන්නන්නම් මේකේ ස්පෙෂල් ප්ලේස් එකක්. මෙන්න මේ හරිය පොඩ්ඩක් බලන්න. මේ තියෙන ට්‍රෑම් කියන වර්ගයේ. සාමාන්‍ය වාහන වලට වෙනම කලර් ලයිට් සිස්ටම් එකක් තියෙනවා. බස් වලටයි ට්‍රෑම් වලටයි වෙනම කලර් ලයිට් සිස්ටම් එකක් තියෙනවා. මේ මෙතන ඕගොල්ලන්ට පේන්නේ ඒක. එතකොට ගොඩක් වෙලාවට අපි හිතමු බස් ලේන් එකයි සාමාන්‍ය වාහන යන ට්‍රැක් එකයි දෙක එක ළඟ ළඟ තියෙනවා නම් ඉස්සෙල්ලම බස් එකට ෆ්‍රී කරලා දෙනවා අනිත් වාහන වලින් ඉස්සරහට එන්න. අපි ඔයගොල්ලන්ට ඒක වෙන තැනකදී පෙන්වන්නම් හොඳට ප්‍රැක්ටිකලි. මෙතන ඔයගොල්ලන්ට අපිට පෙන්වන්න පුළුවන් ඒ තියෙන ලයිට් සිස්ටම් එක වෙනම තියෙන ලයිට් සිස්ටම් එක බස් වලටයි ට්‍රෑම් වලටයි. ඕගොල්ලන්ට පේන්න ඇති දැන් මෙතන ලයිට් එක මාරු වුණා. ඒ කියන්නේ අනිත් වාහන එනවද කියලා බලලා අපිට ඉක්මනට බස් එකේ එහෙම නැත්නම් ට්‍රෑම් එක අපේ පැත්තට හරව ගන්න පුළුවන්. මෙතන මේ ලයිට් දෙකක් තියෙනයි කියලා ඕගොල්ලෝ බලන ඇති. මෙතන ට්‍රෑම් ලයින් එකක් ඉස්සරහට කෙලින්ම යනවා අනිත් එක වමට යනවා. දකුණු පැත්තේ එක තියෙන කෙලින් යන ලයින් එකට වම් පැත්තේ එක තියෙන්නේ වමට හරවන ලයින් එකට. අපි තව ටිකක් බලමු මේ විදිහේ කලර් ලයිට් ටිකක් තව තැන්වල. එතනත් තියෙන එක යූස් එකක් නේද? මේකේ කෙලින්ම මේ ඩිජිටල් ස්ක්‍රීන් වල දාලා තියෙන බසස් එන ඒවා පිළිබඳව ඔක්කොම ඒකේ තියෙනවා ඩීටේල්ස්. ඉතින් ලංකාවේ පහුගිය දවස්වල අපි දැක්කා නිවුස් වලට ලොකු ඛේද වාචකයක් වුණා බස් එකක් අර පල්ලමට පෙරලිලා හුඟ දෙනෙක් මැරුණා. ඇක්සිඩන්ට් කියන ඒවා කොහෙත් වෙනවා. දැන් මේ ළඟදී මගේ යාළුවෙක් මේ බස් එකකම ඇක්සිඩන්ට් වුණා. එයාට කලන්තයක් හැදිලා වාහන 7ක් හැප්පිලා බස් එක මේකේ පුතේ මේ අපිට ටික වැඩක් නෑ. ඔයාලා පස්සේ මේ වීඩියෝස් වල බලන්න. මේකේ තව කොටසක් තිබ්බා මට ඒක මිස් වුණා. ඔයාලට මේ මේවා කරන්න බැරුව ගියා. හම්බුනේ නෑ ප්ලේස් එක. එතකොට මේකේ අපි තව දකින්න එකක් තමයි ඒකේ දැන් ඒ බස් ලයින් වලට ඊට පස්සේ ට්‍රෑම් වලට එහෙම ට්‍රැෆික් ඔටෝ කන්ට්‍රෝල් කරලා දෙනවා. ඔයාලා මේ වීඩියෝ එක පොඩ්ඩක් හොයලා බලන්න ඕන නම් මම ලින්ක් එක ඔයාලට සබ්මිට් කරන්නම්. ගෲප් එක කරා ඉල්ලුවොත් එහෙම දෙන්නම්. 30 minutes විතර යන ටිකක් long length වීඩියෝ එකක් හින්දා අපිට එකපාර දැන් මෙතන ක්ලාස් එකේ බලන්න බෑ. නමුත් ඒවල ඉගෙන ගන්න දේවල් තියෙනවා. because we are living in very small island but world නේද? ඒක ගොඩාක් ඊට වඩා ඩෙවලොප් වෙලා තියෙනවා. ගොඩාක් දේවල් තියෙනවා අපිට දැනගන්න uses of ICT but we can see only rare things in Sri Lanka. no? එතකොට ඒ වගේම හොයන්න YouTube බලලා මොනවද what are the uses of ICT in the day to day life in the world, not Sri Lanka. Right? And you have to have some knowledge about that uses and what are the features of that environment and what they are doing with using ICT, what that affect to the human life, how does ICT support to work easier life එක day to day life එක කොහොමද ඒකට supportive වෙන්නේ මේ ICT. ඉතින් මේ වගේ දේවල් ඔයාලට හොයන්න පුළුවන් YouTube එකේ videos ඕන තරම් බලන්න. අර normal නිකන් අපි තියෙන just joke විතරක් බලනවට ඇරෙන්න. එහෙනම් අපි තව මොනවා හරි ඩිස්කස් කරන්න ඕනේ. නමුත් දැන් අද මගේ ටයිම් එක ඉවරයි. අපිට මෙතනින් නවත්තන්නත් වෙනවා. තව මෙහෙම users of ICT most there are many more users of ICT in the world that we can see. Yeah, say maybe the No, sir. okay, Nute.
No. And I think you may refer, yeah, only 5 minutes, no? Let me say the time. Wamos, yeah? And see about Wamos, okay? Waymo, not Wamos, Waymo. And I think you can note down these things. Waymo. Waymo self-driving cars, the concept developed by the Google. I think you can see this video. The concept car. This is a concept car, not a real car, but we can see this car using now. This is a concept car. There's no driver or any steering wheel or no anything. So just Waymo. Waymo is a company. It use the technology, the self-driving technology to give taxi service. To give taxi service. I think that's better. You will refer it. These are the fields in transporters and tickets that we see, and sometimes a display the early video that we see the bus stops. It display the buses time, the timetable, and අපි ඒක දැකලා තියෙනවා ලංකාවේ නම් නේද මේ ෆෝට් එකේ මේ තියෙන ස්ටේෂන් එකේ නම් දාලා තියෙන වෙනම ෂෙඩියුල් එකක්. right? නේද මෙහෙම තියෙන ඇප්ලිකේෂන් ඔයාලට මම හිතන්නේ අමුතුවෙන් මම describe කරන්න හෝ මේවා කරන්න ඕනේ නැහැ. The traffic control system also control with the ICT. These times it intelligent traffic system that we can see. Intelligent traffic control system that can see the system can understand which side make more traffic and how to control. These videos are very long length videos, so make more time. There are sensors on the road, okay? That sensors collect data. Anyway, I think you can see here camera. Yeah, here's a camera. කැමරා එකක් දැක්ක. එතකොට කැමරා එක කලෙක්ට් කරනවා data correct කරලා මේ traffic නිකම්ම අර time එකටමනේ මේ දැන් අපේ time එක ගන්න තියෙන්නේ. එතකොට time එක ඉවර වුණාට පස්සේ මේ පාරේ කවුරුරේ පැන්නොත් එහෙම traffic on වෙනවා. නේද? ඒනොට මේවා එහෙම නැහැ. මේවා ඒ දීලා තියෙන time එකටත් වැඩියෙන් කවුරු use කරනවා නම් තව ළමයි එනවා නම් පාරේ සෙනග එනවා නම් එයා තාමත් traffic එක මේ light control කරන්න නැහැ තියාගෙන ඉන්නවා. ඒවා intelligent. ඒතර මේ වගේ system use කරනවා. මේ එක මේ develop කරන්න. එතකොට ICT users විදිහට ගන්න පුළුවන්. And also I think you know about Tesla company, Tesla car, they can drive self-driving car, and also BMW makes self-driving car. BMW self-driving car, it can park automatic. The car can park itself, right? No need driver. Just like services, I think you should refer it, okay? And also we can see what Starlink, not Starlink, SpaceX is nowadays this is a famous project. This rocket can land itself. අපි normal දන්නවා rocket එකක් ගියාම ඒක උඩ ආපහු කැලලක් අභ්‍යවකාශයෙන් විසි කරනවා. හුඟක් වෙලාවට මොහොතකට වැටෙන ටාගට් කරලා තමයි යවන්නේ. ඒක ලොකු අපරාධයක්. නේද? ලොකු වේස්ටේජ් එකක්. නේ. නමුත් දැන් අලුත් ටෙක්නොලොජි එකක් තියෙනවා. මම මේ ළඟදී launch කරපු වීඩියෝ එකක් බැලුවා මේ rocket එකක් launch කරපු එක. ඒකේ booster එක කියලා කියන කොටස. එහෙම නැත්නම් අපි කියන්නේ අර මේ first engine එක stage 1 engine එක rocket එක launch වුණාට පස්සේ stage 2 engine එකට change වුණාම booster engine එක first engine එක ආයි පොළොවට ඇවිල්ලා දීලා තියෙන තැනක
automatic land හරියටම accurate only 10-15 meters can be different from the center. දීලා තියෙන center එකට වඩා මීටර 15කට වඩා change වෙන්නේ නැතුව self land කරනවා. The speed, the final speed when it land is 50 kilometer per hour. පැයට කිලෝමීටර් 50ක විතර ස්පීඩ් එකකින් ඇවිල්ලා තමයි එහෙම ලෑන්ඩ් කරන්නේ. ඒක self ඒක start මේක වැටෙන්න පටන් ගන්නකොට පෘථිවියට එන්න පටන් ගන්නකොට 3000 near 2000 kilometer per hour වලින් start වෙලා 50 kilometer per hour වෙනකන් self ඇවිල්ලා හරියටම දීලා තියෙන location එකට. ඒ කියන්නේ 200 විතර කිලෝමීටර් වල ඉඳලා එන්නේ. 200 ම නයි යන්නේ. 100 විතර වගේ පළවෙනි බූස්ට් එක යන්නේ. කිලෝමීටර් 100ක විතර උඩ ඉඳලා හරියටම දීලා තියෙන තැනක. එතෙන්ට ගියාම අපිට පෘථිවියම පේන්නේ හරියටම තැනක් හිතා ගන්නත් බෑ. ඉතින් ආන් එහෙම ලොකේෂන් එකකට මේක තනියම ලෑන්ඩ් කරන්න පුළුවන් විදිහට දියුණු කරලා දෙනවා using artificial intelligence. So එතකොට ස්පේස් කියන පැත්තෙත් අපිට ICT use කරනවා දකින්න පුළුවන්. මේවත් ඔයාලා හොයලා දැනගන්න ඕනේ. බලන්න SpaceX project. එතකොට ඔයාලා මේවා subscribe කරලා තිබ්බොත් live එයාලගේ rocket launch කරන වෙලාවට ඔයාලට වීඩියෝ එකක් එනවා. ඉතින් මේවා තමයි පුතේ trend එක. හරි. ඊළඟට ඒව ගැන බලන්න. තව බලන්න RoboMaster. I think you know about RoboMaster, no? RoboMaster, very famous robot. You can control this robot by using your mobile phone or desktop or sometimes laptop. Tab. Anyway, you can you can make many tasks just like an armored car and some item lifter. Anyway, එකක විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් මේ RoboMaster වගේ එකක් සිංහල රිවිව්ස් තියෙනවා. අමාරු නා. ඉතින් මෙහෙම ඒවා දැන් සාමාන්‍යයෙන් ඔයාලගේ වයසේ ළමයි වෙන රටවල් වල දින ලංකාවේ ටිකක් මේවට තියෙන මේ ෆැසිලිටිස් අඩුයිනේ මේවා ටෙස්ට් කරන්න මේවා ටිකක් මේ prices වල වැඩි. සාමාන්‍ය 50000 විතර වගේ යනවා. අපිට ලැප්ටොප් එකක් ගන්න පුළුවන් price එක යනවා මේ RoboMaster එකක් ගන්න. ඉතින් නමුත් ඒව අරගෙන ඒගොල්ලෝ ට්‍රේන් වෙනවා ඒ ළමයි. එයාලගේ এডুকেෂන් එක ගොඩාක් ඉස්සරහින් තියෙන්නේ මේ මොඩර්න් ටෙක්නොලොජි එකල එයාලා ඩෙවලොප් වෙන හින්දා grow වෙන හින්දා self learn කරනවා. ඒගොල්ලෝ අලුත් innovation වලට යනවා with using ICT. Now I think you can watch these videos and find what are the uses of ICT in various fields. I think now you know what are the fields. අපි කලින් discuss කළා. So I hope you have to face the test is an assignment. Okay, I will give you in next Saturday or Sunday. Most in Saturday. Okay, be careful in Saturday. But be attention. Okay, about අපි මේකෙන් දාන්නම WhatsApp group එකෙන්. And today we will stop the lesson. Shall we stop it? Okay. Excuse me, sir. Yeah. Sir, what is the assignment topic? Yeah, I will give you an assignment about the first lesson. Okay, only the first lesson, the uses of ICT and data information. You have to no need to write explain, only MCQ questions, or sometime we can see some selecting or field brackets. ඒ වගේ තියෙන්න පුළුවන්. කොහමරි first lesson එකේ විතරයි ගොඩක් target කරන්නේ මේ users and data information කියන ඒවා තමයි. එච්චරයි. Okay, sir. Okay, bye. Okay, meet next Tuesday, no? Yeah, okay. Have a nice day. Have a nice day, sir. Thank you. Have a nice day, sir. Okay, bye.